පුදුම කාලයක් නේ යාළුවොත් එක්ක ගෙදර හම්බ වෙන ගෙදර ඉන්ටර්නෙට් එකෙන් හම්බ වෙන්නේ ඇහැට නොපෙනෙන පොඩි වෛරසයක් නිසා අපේ ජීවිතත් මුළු ලෝකෙම කන පිට හැරලා වගේ කී දහහක් දෙනෙක් මැරලා තියෙනවා කී දහහක් දෙනෙක් රෝගී වෙලා තියෙනවා ඒ ඇස්සේ කී දහහක් දෙන සෞඛ්‍ය සේවක සේවිකාවන් ත්‍රිවිධ හමුදාව ඒ වගේම අත්‍යවශ්‍ය සේවාවන් සපයන්න නෝන්ගේ ජීවිතේට තියෙන ඒ තර්ජනය නොතක අපි වෙනුවෙන් අපේ ජීවිත බේරන්න වැඩ කරනවා කවුද හිතුවේ මේ වගේ කාලයක් එයි කියලා දැන් බලන්න වෙලා තියෙන දේ මේ වෛරසය නිසා ජාතියක් ගැන අපි හිතන්නේ ආගමක් ගැන හිතන්නේ ඒ කිසිම ભેදයක් නැහැ අපි එක රටක් හැටියට එකමුතු වෙලා දැන් සටන් කරා රැකියා හිමි වෙලා තියෙනවා ජීවිත එකතන හිර වෙලා ඉදී මේ අවස්ථාවේ අපිට පස්සට යන්න බෑ අපි එකට එකමුතුව ඉස්සරහට යන්න රටක් හැටියට ජාතියක් හැටියට අලුත් අලුත් ආර්ථිකයක් ගොඩනගන්න ඕනේ අලුත් ජීවනෝපායක් ගොඩනගා ගන්න සමාජය අලුත් ජීවන රටාවක් අපි කොහොමද ගොඩනගා ගන්න මේන් අපි හෙට දවස දීප්තිමත් විදියට එළි දක්වන්නේ කොහොමද අපි ඒ ගැන හිතමු ඒ සඳහා සටන් කර අපේ දරුවන් වෙනුවෙන් අපි වෙන්න එකට එකමුතුවට ඉදිරියට දෙදුණු තව මැකිලා නැ සුලං සිසිල ගෙවිලා නැ ගංගා දොළ හිඳිලා නැ මල් පොහොට්ටු පරවින කොක්කුරෑන පියඹන මුහුදු වෙරළ රළ තෙමා කාට සුඳ ගෙයිහම ආස උසට ලංකාවේ ඔබ මම ලංකාවේ අපි අපි ලංකාවේ Paradise Udurete dakunai Nagira hira bata hira mamai Rata meda sisirai Me ape Paradise Nova jama na hinna Me usindu aki anna Ahasa desi na mutu අපි අද ඉගෙන ගන්න පාඩම් තුලින් අවශ්‍ය වන්නේ හෙට දවසට අලුත් ජීවන රටාවක් නේද? මානව හිතකාමී පරිසර හිතකාමී අලුත් ජීවන රටාවක් මේ ලෝකෙට දායාද කරන්න දැන් අවස්ථාව අපිට ඇවිල්ලා තියෙනවා. මෙන්න මේවා ගැන තමයි අපි හිතන්නේ. අපි ඉස්සර ජීවත් වුණ විදිහට ආයි මේ ව්‍යසනේ එළියට එන්න ඉගෙනගත්ත පාඩම් අමතක කර අපිට ජීවු විදිහට මේ යන්න බෑ. අපි වෙනස් වෙමු. අපි ආකල්ප වෙනස් වෙමු. Paradise, uturete dakunai.